UAE beach front property එකක් ඔයාට අයිති කරගන්න වෙන කෙනෙක් ඔයා වෙනුවෙන් ගෙවලා තිබ්බොත් කොහොම තියෙයිද? එන්න මං කැල්කියුලේෂන් එකක් කරලා පෙන්නන්නම්. During construction 30ක් කරන්න වෙනවා. ඒ කියන්නේ ඩිරාම් ලක්ෂ 3ක් වෙනකන්. හැබැයි බැලන්ස් 70% ඔයා කරන්න ඕනේ නෑ. මෙතන තමා රියල් ගේම් එක තියෙන්නේ. බීච් ෆ්‍රන්ට් ගවර්න්මන්ට් ප්‍රොජෙක්ට් එකක් ඔයාට ගන්න පුළුවන් one bedroom apartment එකක් 1000 square feet එක 1 million dirhams වලට. During construction monthly ඔයාට 3200ක් තමා ගෙවන්න තියෙන්නේ dirhams වශයෙන්. ඒ කියන්නේ අවුරුදු 5ක් පුරාට ඔයා මේ 130 ගෙවනවා up to 300,000 dirhams. එතකොට මම කලින් කිව්වා වගේ ඔයා මේ 70% pay කරන්න ඕනේ නෑ. මම කිව්වා වගේ මෙතන තමා හරිම ගේම් එක තියෙන්නේ. ඔයාට මේ ඒරියා එකේ yearly rental එක 80 to 100,000 වෙනකන් යනවා. ඒක මන්ත්ලි රෙන්ටල් එකක් විතර ගත්තොත් ඩිරාම්ස් 6700ත් 8000ත් අතර වෙනවා. මේකෙදි ඔයාට ඔයාගේ ගෙදර අයිති කරගන්න ඔයා වෙනුවෙන් ඔයාගේ ටෙනන්ට් ඔයාගේ EMI එකත් ගෙවලා මෙතන තියෙන ඔයාට ප්‍රොෆිට් එකක් විදිහට ඩිරාම්ස් 3500කුත් ඔයාට ගෙනල්ලා දෙනවා. මෙතෙන්දි ඔයා මොකද්ද හරියටම තේරුම් ගන්න ඕනේ කියලා බැලුවොත් 1 million dirhams value එකක් තියෙන මේ ප්‍රොපර්ටි එක ඔයා 300,000 ඩිරාම්ස් දීලා ගෙදරත් අයිති කරගෙන ප්‍රොෆිට් එකකුත් මන්ත්ලි ඔයා හොයනවා. මෙතනදී අවුරුදු 5ක් පුරාවට ඩිරාම් ලක්ෂ 3ක් ගෙවන්න පුළුවන් නම්, එහෙමත් නැත්නම් මාසෙට ඩිරාම් 3200ක් ගෙවන්න පුළුවන් නම් පල්ලෙහා තියෙන කන්ටැක්ට් නම්බරයට කතා කරන්න මේ ඔපචුනිටි එක ඔයාගේ..